Hello! Good morning! ඉතින් අද ඉරිදා දවසක් මට හිතුණා බ්ලොග් එකක් කරන්න ඕනේ කියලා. මම හිතාගෙන හිටියේ නෑ බ්ලොග් එකක් කරනවා කියලා. ඒ වුණාට මට හිතුණා කරත් හොඳයි කියලා. ඉතින් මේ බ්ලොග් එකේ මොනවද තියෙන්නේ කියන්න මමවත් දන්නේ නෑ. හරිද? ගොඩක් වෙලාවට අනිවාර්යෙන්ම ස්ටඩිස් තියෙනවා. ඊට අමතරව තව එක දේවල් තියෙයි. හරිද? ඉතින් අද චිල් එකේ ෆන් එකේ ඉන්න දවසනේ අද ඉරිදානේ. ඉතින් දැන් වෙලාව ඇති 7:45 විතර. හරිද? දැන් ඉතින් ඕගොල්ලෝ කියන්න එපා ඉරිදා චිල් එකේ ඉන්න දවස මොන මකුලකට තේරෙනවා මුදෙම නැගිට්ටේ කියලා. ඔයා මේ වීඩියෝස් කරන්න නේද බොරුවට දෙන්න නැගිට්ටේ වගේ කියන්න එපා. මට සාමාන්‍යයෙන් එහෙම නිදාන්නේ අද නිදහස් දවස. මට එහෙම මේ අනිමාඩු දවස කියලා එහෙම මට නිින්ද යන්නේ නැහැ. මට වෙනද වෙලාවට මෑරෙනවා. ඒකේ ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම කොහමද වෙනදා නැගිටින්නෙත් 4 විතර. 4 නැගිටලා තමයි වැඩටත් යනවා. හරිද? කොහොමාරි ඒක නිසා 7:45 ගෙන විනාඩි 45ක් වැඩිපුර නිදාගෙන තියෙනවා. ඉතින් එහෙම මට නිින්ද යන්නේ නැහැ. මම සාමාන්‍යයෙන් දවල්ට නිදා ගන්න කෙනෙක් නෙමෙයි. ඉතින් අපි යමු බ්ලොග් එකකට. මම නිකන් පඹයා වගේ නේද මේ ඇඳුමට නිකන්. මුට්ටියකුත් දාගත්තා නම් නියම පඹෑ. මේ ඉතින් මගේ ඇඳුම ගැන ඉච්චර හිතන්න එපා ඔයගොල්ලෝ. මේක ඇවිල්ලා අපේ තාත්තගේ ෂර්ට් එකක්. මේ සීතල තිබුණෙත් නෑ. ඒ වුණාට මාත් සාමාන්‍යයෙන් මේක අඳිනවා රැට. අපේ ගෙදරට එහෙම රස්නේ නැහැ, දැනෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ 아무තු විදියට හදලා නෙමෙයි. කෙනෙක් අපේ ගෙදරට ටිකන් එන්න වෙනකොට එන ෆීලිං එක තමයි නිකන් සිංහරාජයට එන්න වෙනවා වගේ ෆීලිං එකක් එන්නේ. හරි. එන වටේටම තියෙන ගස් මුළු ගේ වටේම තියෙන ගස්. ඉතින් ඒක නිසා සාමාන්‍යයෙන් අපි ෆෑන් දාන්නෙත් නැහැ. නිදා ගන්න ෆෑන් ඕනේ නැහැ. ඒක නිසා මේකක් ඇඳගෙන උනත් ඔළුවේ ඉඳන් පොරවගෙන උනත් නිදා ගන්න පුළුවන්. හොඳට කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් දැන් මං යනවා ඊළඟට එක්සර්සයිස් කරන්න. ඉතින් මං එක්සර්සයිස් කරනවා නම් ඔයගලන්ට පෙන්නන්න නෑ හොඳ. එහෙම මම ලොකුවට එහෙම ගොඩක් දේවල් දැනගෙන කරනවා නෙමෙයි. මම YouTube එකෙන් බලලා තමයි කරන්නේ. ඉතින් මම එහෙම මේ පතරංග සයිස් කෙනෙකුත් නෙමෙයි. කෙට්ටුම කෙනෙකුත් නෙමෙයි. හරිද? ඒ වුණාට මම කරනවා. ඉතින් අර ෆිට්නස් එක හිටිනවා. එදා දවස මාර ෆිට් එකේ අර උදේට තියෙන කම්මැලිකම යනවා එක්සර්සයිස් කරලා දවස පටන් ගත්තා. හරිද? එනකොට මම ගොඩාක් මහත නැහැ. මම මහත අඩු කරගන්න කියලා එක්සර්සයිස් කරන්නේත් නැහැ. ප්ලේන් එකක් යනවා තමයි ඒ පාර. ඔයගලන්ට ඇහෙන්නේ නැතුව ඇති එක. හරි. ඉතින් මේ ඒ වුණාට මම කලින් හිටියේ මෙන්න මේ වගේ නිකන් කෝට්ට වගේ නිකන් කටුස්සා වගේ නිකන් දන්නේ නැති නිකන් දිය වෙලා වගේ හිටියේ. හරිද? ඊට පස්සේ කොරෝනා කාලේ මම හැමදාම උදේ හවස එක්සර්සයිස් කරා. හරිද? ඊට පස්සේ ඒ කරේ weight gain exercises. හරිද? ඒ කියන්නේ මහත් වෙන්න එක්සර්සයිසස් තියෙන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ YouTube එකේ ගහලා බලන්න මේ එහෙම එක්සර්සයිසස් තියෙනවා. ඒ කියන්නේ කෙට්ටු අයට මහත් වෙන්න. කෙනෙක් කෑමේ අවුලක් නෙමෙයි තිබ්බේ. මට නම් තිබ්බේ කෑමේ අවුලක් නෙමෙයි. කනවා ඉතින් එදාත් කනවා අදත් කනවා. ඒ කාලෙත් කාපු දෙනවා අදත් ගන්න. හරිද? ඒකේ කෑමේ ප්‍රශ්නයක් නැහැ. මේ මං හිතන්නේ අර එක්සර්සයිස් වලින් හරි ඒ දේවල් වලින් ඒක ගන්න එක තමයි සුපිරි. කොහමද මම කියන්නේ ඕගලන්ට කෙට්ටු අයට මහත් වෙන්න ඕනේ නම් අනිවාර්යෙන්ම කන එකට අමතරව එක්සර්සයිස් කරලා බලන්න ඒක නම් ෆිට්. මම ඕගලන්ට මගේ කලින් ෆොටෝ එකක් තිබ්බා දාන්නම්. ඇති මං හිතන්නේ. මේ ඒකික ඉන්න එකක් මම දාන්නම්. මම මාර කෙට්ටු ළමයි නේ කටුස්සා තමයි වෙන තව කෙට්ටු සතෙක් නැද්ද කියන්නේ. මේ අන්න ඒ වගේ. ඒකට දැන් ඒ වෙලාව දැන් ගන්න ඉන්න. යා එනම් මං ගිහලා එක්සර්සයිස් කරලා එන්න. බයි. හෙලෝ. මම දැන් ලෑස්ති වෙලා ඉන්න එක්සර්සයිස් කරන්න. ඉතින් ඊට කලින් මට හිතුණා ඕගලන්ට චූටි දෙයක් පෙන්වන්න ඕනේ කියලා.
ඉතින් ළමයි එක්සයිස් කරනකොට අපිට මහන්සි වෙනවානේ. ඉතින් එතකොට වතුර අපි බොනවනේ. ඉතින් ඒ වතුර වෙනුවට මම බොනවා මෙන්න මේක. මේකේ තියෙන්නේ ඊයේ රෑ කපලා පෙඟෙන්න දාපු නෙල්ලි වතුරට දාලා ඒ වතුර ටික තමයි මේකේ පෙරලා අරගෙන තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ අහලා ඇත්තට ඩීටොක්ස්ද මන්ද අර වෝටර් කියලා බොන්න. ඒ කියන්නේ අර ඇඟ පිරිසිදු වෙන්න ඒ වගේ දේවල් බොන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඉතින් මේක තමයි මම බොන්නේ. ඉතින් මේ කාලේ නෙල්ලි තියෙනවා. නෙල්ලි තියෙන නිසා තමයි නෙල්ලි දැම්මේ. නැත්තම් ඕගොල්ලන්ට පිපිඤ්ඤ හරි ඒ වගේ දෙයක් උනත් යූස් කරන්න පුළුවන්. බොණ්ඩ අමාරු නෑ ළමයි නෙල්ලිනේ. ඉතින් මේ සාමාන්‍යයෙන් මම අර නෙල්ලි වල කියනනේ පස්කෝ රස දෙනවා කියලා. ඒ වුණාට මට නෙල්ලි හපන්න හිතෙන්නේ. ඒකට කටේ දාලා හපන්න හිතෙන්නේ නෑ. නිකන් ඒක අර එක රසවල තියෙන නිසා දන්නේ මට හිතෙන්නේ නෑ ඒක කන්න. ඉතින් ඒක නිසා මේ වගේ වතුරට දාලා බොනකොට ඒක බොන්න පුළුවන්. මේ හපලා කන්න හිතෙන්නේ නෑ. මාරු මහන්සි ළමයි. ඉතින් එක්සර්සයිස් කරලා කොමාරි විනාඩි 30ක් වගේ තියෙන ගොඩක් කලාවක් කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඉතින් පැය භාගයක් වගේ තමයි කරන්නේ. ඉතින් අද නිදහස් දවසනේ. ඉතින් මං දැන් ලෑස්ති වෙලා ඇඟ හොද ගන්න ඕනේ. දාඩිය දැම්මනේ. ඉතින් ඒක නිසා ඇඟ හොදගෙන මං යනවා නිදහස් දිනේ බලන්න. ඉතින් මම නිදහස් දිනේ බලන්න යනවා මම මේ ගාලු හොදරයක් නැහැ. මම යන්නේ අපේ නැන්දලෑ දිහාට. ඉතින් අපේ ගෙදර ටීවී එකක් නැහැ. අපේ ගෙදර කවදාවත්ම ටීවී එකක් ගෙනල්ලා නැහැ. අදටත් නැහැ අපේ ගෙදර ටීවී එකක්. ඉතින් ඒක ගැන අපිට කාටවත් අපේ ගෙදර 5 දෙනෙක් ඉන්නවා. කාටවත්ම ඒක ගැන ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ තිබුණා නම් වගේ එහෙම කවදාවත් හිතලා නැහැ. මට ටීවී එකක් තිබුණා නම් හොඳයි කියලා හිතන එකම දවස තමයි නිදහස් දවස. ඒ කියන්නේ මම මාරම ආසයි ළමයි ඒක අර පෙළපාලු යන්නේ මොකද පෙරඩෙක් කියලා නේද කියන්නේ. මේ අන්න ඒකට මම මාරම ආසයි. ඉතින් මේ ඒක බලන්න තිබුණනේ මට ගෙදර එකක් තිබුණා නම් කියන හැඟීම විතරයි මට ඒක චූටි කාලේ නම් හිතෙන දෙයක්. මෙච්චර ලොකු වුණත් මට තාමත් හිතෙනවා ඒ හැඟීම මට අදටත් ඒ විදිහටම දැනෙනවා. මම දන්නේ නැහැ මම ඒක බලන්න එච්චරටම කැමති කියන්නේ මම දන්නේ නැහැ හේතුව. ඉතින් අපේ බොසාගේ කතාව නම් මම අහන්න යන්නේ නැහැ. අපේ ආදි ශිෂ්‍යයානේ. ඉතින් එයාගේ කතාව නම් මම අහන්න යන්නේ නැහැ. මේ අර පෙරඩේක යන ටික විතරක් බලන්න ඕනේ. මම මේ කිව්ව කතාව අහලා ඔයගලන්ට හිතනවත් දන්නේ නැහැ. මෙයා වනචාරී ජීවිතයක්ද මන්ද ගත කරන්නේ වගේ එකක්. බෑ නෑ එහෙම එකක් නැහැ. ඉතින් ඒක අපේ ගෙදර ඇත්තටම අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. ඒක නිසා තමයි අදටත් ඒකක් නැත්තේ. ඉතින් කමක් නැහැ. ඇත්තටම මං කිව්වේ ඒකට මට එහෙම කිසිම උවමනාවක් දැනෙලා නැහැ මේ වෙනකම්. මං කිව්වේ එක දවසේ අවුරුද්දේ එදාට විතරයි මට එහෙම තිබුණා නම් හොඳයි කියලා හිතෙන්නේ. ඉතින් ගොඩක් වෙලාවට චූටි කාලේ ගොඩක් අය බලලා කාටුන් දෙන්නේ. ඉතින් ඒ වහිම මම දන්නේ නැහැ. හේතුව තමයි ඕක තමයි හේතුව. ගොඩක් අය එක ඒවා මේ කියන ඔය දැන් ඔය FB එකේ පෝස්ට් එහෙම දාන්නේ. මෙයා ගැන දන්න අයට දැන් ඇති අවුරුදු 25ක් මේ අවුරුදු 28ක් එහෙම කී අර කාටුන් චරිත දාලා. ඇත්තටම ඒ කට්ටිය කවුද කියන්නේ මම දන්නේ නැහැ ගොඩක් වෙලාවට. ඔයාලට බෝරින්ද මං කියන්නේ වහගෙන ඉන්න. දැන් මම ඔයාලට කියන්න යන්නේ ටිකක් වැදගත් පණිවිඩයක්. හරිද? මේක හැමෝටම මං හිතනවා වැදගත් වෙයි කියලා. ඉතින් මේක තමයි මම පාවිච්චි කරන ෆේස් වොෂ් එක. හරිද? මේක ඇවිල්ලා Forever එකේ tea tree oil කියලා එකක්. මේක දැන් ඉවර වෙලා සෑහෙන දවසක්. හරිද? මට හැමදාම උදේටයි හවසට මුණුනවා මේක ඉවරයි කියලා මතක් වෙන්නේ. හැමදාම දවස් 5ෙම ටවුන් එකට යනවා තමයි. ඒ වුණාට මට මතක් වෙන්නේ මේක ගන්න. උදේට දුවනවා උසාවි පටන් ගන්න කලින් ඒ වෙලාවට කොහොමත් කඩ ඇරලා නැහැ නේ වෙලාවට ගන්න බෑ. හවසට එනවා නිකන් සන්නිය හැදිලා වගේ දුවගෙන එනවා
බස් එක අරගෙන. ඉතින් එතකොට මේක ගන්න එක මට හැමදාම අමතක වෙනවා. ඉතින් ඒක නිසා දැන් ගෙදර ආවට පස්සේ මොනවද හදන්න ගියාම මේක මතක් වෙනවා. ඊට පස්සේ මම ඒක වෙනුවට පාවිච්චි කරා කඩලපිටි. හරිද? මාරම හොඳයි. කියන්නේ මාරම නිකන් බේබි සොෆ්ට් ගතියක් එනවා ඒක හොඳට. ඒකේ කඩලපිටි වලට වතුර චුට්ටක් හරි එහෙම නැත්නම් ඔයගොල්ලෝ ගාව තියෙන රෝස වතුර හරි එහෙම මොන හරි දාලා මේ වතුර දාලා මික්ස් කරලා හරි කමක් නෑ මෙහෙම හොඳට ස්ක්‍රබ් කරන්න වගේ තියෙන ඕනට දාතොලන්න යන්න එපා. ඒකෙන් හොඳට පිරිසිදු වෙනවා. කියන්නේ කඩලපිටි කියන්නේ හොඳ ක්ලෙන්සර් එකක්. ඉතින් ඒකෙන් මේ ෆේස් වොෂ් එක වගේම හොඳටම පිරිසිදු වෙන කිසි ප්‍රශ්නයක් නැහැ. මේක තිබුණ නැහැ කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. මේක තිබුණා කියලත් මේක මගේ සුදු කරන්න වගේ එහෙම එකක් නැහැ. ඒක නිසා තමයි මම මේකට කැමති. මේකෙන් හොඳට පිරිසිදු වෙන එක විතරයි වෙන්නේ. පිරිසිදු වෙන එක වෙනවා. එතකොට අර අනිත් එක තමයි හොඳට මේ අර pH level එක වගේ බැලන්ස් කරනවා. නිකන් සබන් ගාපුවම මේකේ අර සුදු පෙන වගේ ඇවිල්ලා නිකන් අර සුදු මතු වෙනවා. එහෙම මතු වෙන්නේ මේ අර වේලුනහමනේ. ඉතින් මේකෙන් එහෙම වේලෙන්නේ නැති වෙන්න ගාන්ට බැලන්ස් කරන වැඩේ කරනවා. ඊට අමතරව පිරිසිදු කරන වැඩේ කරනවා. හැබැයි මේක නිකන් අර අමුතු අద్భుත බලයක් නෑ. නිකන් අර සුදු කරලා කුරුලා එකක්වත් එන්නේ නැති වෙන විදිහට වැඩ කරන්නේ. මේකට බෑ. මේකෙන් කන්ට්‍රෝල් කරන එක තමයි වෙන්නේ. ඉතින් මේක වගේම හොඳටම රිසල්ට් හම්බුණා කඩලපිටියකිනුත්. ඉතින් මේ වගේ දේවල් නැති වෙන්න ඕනේ. මේ වගේ එක්ස්පරිමන්ට් කරන්න. ඉතින් මේක තමයි මම පාවිච්චි කරන කඩලපිටි එක. ඉතින් මේකෙන් කඩලපිටි ගන්න හැම වෙලාවකම මම හොඳට පැකට් එක සත්ත කරලා තමයි ගන්නෙ. හේතුව තමයි අපේ ගාලි බොසා අපේ පූසා හිතාගෙන ඉන්න බිස්කට් පැකට් එකක් කඩනවා කියලා. ඉතින් ඒක නිසා නිකන් කකා බිබීන් පූසට පොඩි එක්සයිස් එකක් දුවගෙන එන එක. ඉතින් මම විනාඩි 30ක් 45ක් වගේ කාලයක් තමයි නිදහස් දිනේ බැලුවේ. ඊට පස්සේ 10 කාලට විතර පාඩම් වැඩ කරන්න ආපහු පටන් ගත්තා. හරිද? ඉතින් මම මොනවටද පාඩම් කරන්න කියන එක ඕගොල්ලෝ මගේ කලින් ස්ටඩි ව්ලොග්ස් බලලා තියෙනවා නම් ඔන්න ඔයාට අයිඩියා එකක් ඇති. Let's go. ඉතින් ළමයි මගේ හිච්චි ෆෝන් එකේ තියෙන හිච්චි ස්ටෝරේජ් එකක්. හරිද? ඒක නිසා මම පාඩම් කරන හැම පැය ගාණක්ම මට එක වගේ රෙකෝඩ් කරන්න බෑ. හොඳේ. ඉතින් ඒක නිසා මම කරන්නේ චූටි ෂොට්ස් ටිකක් ගන්න එක ඒ වෙලාවට සමහර වෙලාවට පුරු කියන්න ඕනේ මට අමතක වෙනවා. හරිද? මම මේ බ්ලොග් එකක් කරනවා කියන එකත් මට අමතක වෙනවා. ඉතින් කොහොම හරි ඔය විදිහට මම 10 කාලෙ විතරනේ පටන් ගත්තේ. කොහොම හරි 12 වෙනකන් අමාරුවෙන් මේක ඇදගෙන ගියා. හරිද? ඒ කියන්නේ මෙහෙමයි. දැන් නම් පාඩම් කරනවා කියන එක ටිකක් මරන්න වගේ වැඩක්. හරිද? ඒක නිසා මම එක චූටි ටිප්ස් යූස් කරනවා. ඉතින් ඒ ටිප්ස් මම ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගෙන තියෙනවා මගේ බ්ලොග්ස් වලින්. ඉතින් ඉස්සරහට ඒ ටිප්ස් මම ෂෙයා කර ගන්නවා. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මෙන්න මේ විදිහට මම 12 විතර වෙනකම් වැඩ කරලා ඊළඟට මම කියා වොෂ් එකක් දාගන්න. හෙලෝ. ඉතින් නාලා ඔන්න දැන් තමයි ඔයගොල්ලන් එක්ක එකතු වෙන්න පුළුවන් වුණේ. හේතුව නඩා ඉන්නකොටම අක්කලාව. ඉතින් ඒගොල්ලන්ගේ පොඩි දෙන්නත් ආවා. ඉතින් ඒගොල්ලොත් එක්ක නැටුවා වෙනකම්. ඊට පස්සේ ලොකු පොන්චි කියලා එක්කෙනෙක් බෙල්ලෙල්ලුණා. මගේ බෙල්ල ලෙෆ්ට් ළමයි දැන් හොලවන්නවත් බෑ. බෙල්ල රිදෙනවා. දැන් කොහොම හරි බෙල්ල අහක් කරගෙන හෙට යන්න ඇඳුම හදන්න ඕනේ. සාරි ජැකට් එක ලිහිලා. ඉතින් දැන් ඒක හදා ගන්න ඕනේ. ඉතින් මට නාලා වෙනද වගේ මගේ කර්ලි හෑර් රූටින් එක කරන්න උනේත් නැහැ දා. ඔය තියෙන්නේ මම නිකම්ම නාලා මගේ නෑවම කොන්නේ තියෙන විදිහ. ඉතින් මෙන්න මේ සාරි ජැකට් එකේ මෙන්න මෙතන අත යට ලිහිලා තියෙනවා මැහුම්. ඉතින් ඕක ගහ ගන්න ඕනේ. ඕක අතෙන් මැහුවට වැඩක් නැහැ. මේ ඒක නිසා මැෂින් එකෙන් මහගන්න නැන්දලයිදියාගේ මහගන්න ඕනේ. ඉතින් මෙන්න මේ සාරි එක තමයි මම අඳින්න හිතාගෙන ඉන්නේ. මේකත් මම ගත්තේ පෙටා ෂොපින් බ්ලොග් කියලා මම ඔයගලන්ට බ්ලොග් එකක් දාලා ඇති. අන්න ඒකේ.
ඉතින් මම ඒක නැන්දලයිදිය යනකොට මෙන්න මේ වගේ ලස්සන ටෝට් බෑග් වගේක් නැන්ද මහමහ වුණා. සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්තයා හෙව්වා හම්බුනේ නෑ. අපේ ගෙදර නෑ වගේ. මේ ඊට පස්සේ මෙන්න මේක හම්බුණා. මේක නම් මාර ගඳයි, පට්ට ගඳයි. හෙට ඔෆිස් එකෙන් මාව එලවයි දන්නේ මොකද මේ ගඳ ගහන එක කියලා. කමන්නේ හැන්දෑවට ඇඟ හොදනවනේ. හරි බයි. ආයෙත් බ්ලොග් එකකින් හම්බ වෙනවා. බයි.